හයි ගයිස්ලා කොහොමද? සුබ දවසක් වෙනවා සියලු දෙනාටම. ගයිස්ලා මං අද ගෙන ආවේ ඔයගොල්ලන්ට මේ සුදු ලූණු කිරිබත බාස්මති යාලෙන්. මේක ස්පෙෂල් දෙයක්. මොකද ගෑස්ට්‍රයිටිස්, එතකොට ලිංගික බෙලහීනතාවය, එතකොට ඔයගොල්ලන්ට තියෙන ලෙඩ ගොඩක් නැති වෙනවා මේ කිරිබතෙන්. මොකද මේක උදේට කන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. කොලෙස්ටරෝල් පවා නැති වෙනවා. මොකද සුදු ලූණු දාලා හදන්නේ. ඉතින් ගයිස්ලා මම මේකට ගන්නේ සුදු ලූණුයි, ලුණුයි, බාස්මති යාලුයි, පිටි කෙල පොල් කිරි මේස ඇඳ තුනක් විතර ගන්නවා. පිටි කෙල පොල් කිරි ගන්න ඒක අවශ්‍ය ප්‍රමාණයට. එතකොට බත් එක බාගෙට තැම්බීගෙන එනකොට අල්ලලා බලන්න, ඔයගොල්ලෝ අරගෙන බලන්න. ඒකටම දාන්න පිටි කෙල පොල් කිරි හැඳි තුනක්. ඒ පිටි කෙල පොල් කිරි ටිකත් ඒකටම දාන්න. දාලා ගන්න ලස්සනටම ගයිස්ලා බත් එක එනවා. කිරිබත බලන්න එන ලස්සන. ඉතින් මං අද කිරිබත් එක කන්න ගයිස්ලා මම පාවිච්චි කරේ මේ මම ලුණු මිරිස් වලට ආස නෑ. මම මේ තෝර මාළු කෑල්ලක් තමයි ගත්තේ. ඒ හොදිත් එක්ක හරි රහයි කාලා බලන්න. ඒ කාලේ ඉවරලා ගයිස්ලා මේ කම්මැලි යන කම්මැලිනේ, කම්මැලි යන කන්න මම අද උණු වතුර එකට කරාබු නැටි ඇට දෙකකුයි කුරුඳු පොත්තකුයි දාලා ගත්තා. මේක කාලා බීලා බලන්න. ඒ තරම් නිරෝගීකමක් නෑ, හරි සැහැල්ලුයි. ඕකේ ගයිස්ලා ආයෙ හමු වෙමු. ජය වේවා.